මේ ඔබ දකින්නේ මැදිරිගිරිය කොහඹ දමන ශ්‍රී පියදර්ශනාරාම විහාරස්ථානය තෙන්නකෝන් මාමහදන පුංචි උමන්දාව විශ්‍රාමික යුද හමුදා සෙබලෙකු තම විහාරස්ථානය වෙනුවෙන් මේ කරන කැපකිරීම අප මීට පෙරද වීඩියෝකින් පෙන්වනු ලැබුවා මෙය ඔහුගේ සාර්ථකත්වයේ දෙවනි කොටසයි. මේ පළවෙනි පියවර වශයෙන් පළතුරු මල් සියල්ලම සාදා ගැනීම කරා. ඒ වගේ ප්‍රතිඵල දැනට ඒ වගේ තියෙනවා. මොකද කෙෂෙල් එතකොට ඒ සියලුම කජු වර්ග එතකොට කටුවන හොඳා ඒ වගේ ප්‍රතිඵල දැනට පළ නෙලන කාල සීමාව. ඉතින් අපි මේ දෙවෙනි පියවර වශයෙන් මම විහාරස්ථානයේ එහා කොටසේ අඹපැල 1000ක් සිටුවීමට තමයි බලාපොරොත්තු. මේ වෙද්දි දෙන්නකෝන් මාමා මුහුණ පාලා තියෙන ලොකුම ගැටලුව තමයි ජල ප්‍රශ්නය. ප්‍රමාණවත් තරම් ජලය නොමැතිකම නිසා මේ වන විටත් බොහෝමයක් පැල මිය යමින් තිබෙනවා. මෙම කාල සීමාවේ ජලය හිඟ නිසා මාගේ ටැටරෙන් මේ බූලි වලට ගෙනලා තමයි වතුර මේ පැලවලට දාන්නේ මේ ජලයේ හිඟෙන් මිදෙන්න වතුර මෝටරයක් ලබා දෙනවා නම් පුණ්‍යවන්ත පින්වතුන්ට මම ආරාධනා කරනවා මම විහාරාධිපති සුවන්වාසයට පූජා කරන්න කියලා වතුර මෝටරයක් මොකද මේම පුණ්‍ය භූමිට ඕනම කෙනෙක් ඇවිල්ලා බලපුවාම එම අයට සතුටු ලබන්න පුළුවන් මොකද මේ ආදර්ශ ගොවි පොලක් වගේ මේම කෂ්ටක පොළවේ මම වගා ව්‍යාපාරය කරගෙන යනවා මට විතරක් නෙමෙයි මේ හතර පෙරියෝ සියලුම පින්වතුන් තමයි මේ වගේ පළ නෙලාගෙන මේ තුනිදෙන්නේ මොකද ඒ වගේ මුදල් ලබා ගැනීමේ අදහසක් නැහැ සියලුම ගම් හතේම ඉන්න පින්වතුන්ට මම පළ නෙලා දීමට පළ නෙලා ගන්න තමයි අදහස තියෙන්නේ ඉතින් අඹපැල 1000ක් සිටුවීමට බලාපොරොත්තු වෙනවා ඒ නිසා වතුරු මෝටරයක් ලබා දෙන පින්වතුන් ඉන්නවනම් ලබා දෙන වෙස ගිනි කාෂ්ටක අවුවේ බොහොම අමාරුවෙන් වතුර දාලා හදාගත්තු පැලවල පළේ නෙලා ගන්න කාලයයි මේ උදා වෙලා තියෙන්නේ. මෙම කාල සීමාවේ කෙසෙල් වල ප්‍රතිඵලය තියෙනවා. මොකද කෙසෙල් කන් මේ වැටිලා ඒවා අවිරියක් දෙකක් ඉදුණන් පස්සේ බුද්ධ පූජාව තියලා ස්වාමීන් වහන්සේලා වන්දනාවෙන් පස්සේ එතනින් පස්සේ මම කරන වැඩේ ලොකු හඳුයි කතා වෙලා මම විහාරස්ථානයේ පොඩක් එල්ලල තියෙනවා සතර පෙරේ සියලුම පින්වතුන්ට ඒ අනුභව කිරීම සඳහා මොකද විකුණන්නේ නැහැ ඒවා මේ විහාරස්ථානයට පැමිණෙන ඕන කෙනෙකුට කෙසෙකෙඩියක් මේ කෑමට මේ ආහාරයට ගැනීමට මේ සැලසුම් යොදලා තියෙනවා මම කෙසෙල් ඇවිල්ලා මේ වස විශේෂයෙන් තොරයි මොකද කාබනික පොහොර දාලා ඒ කටයුතු කරලා ඒක බොහොම ගුණාත්මක වශයෙන් මේ පරිභෝජනයට ගන්න පුළුවන් පළතුරු තමයි මෙම පුණ්‍ය භූමිය අපි කටයුතු කරගෙන යන්නේ ඒ වගේම තමයි කොම්පෝස්ට් හදාගෙන ඒ කාබනික පොහොර අනුව තමයි පොහොර ලබාගෙන ඒ වගේම තමයි මේ සියලුම පැල වර්ග වලට මේ පොහොර යොදන්නේ තෙන්නකෝන් මාමගේ එකම බලාපොරොත්තුව තමයි වතුර මෝටරයක් ගන්න එක මේ වීඩියෝ බලන ඔබට අපි ආරාධනා කරනවා හැකිනම් ඒ අහිංසක බලාපොරොත්තුව වෙනුවෙන් ඉදිරිපත් වෙන්න මම පුණ්‍ය භූමියේ අතවසම අපිට ඉන්න මේ කොරෝනා වසංගතියත් එක්ක අනාගතයේදී ආහාර හිටියක් එයි කියලා බතල හිටෙව්වා අතවසම බතල හිටවුවට පස්සේ ඒක මාස 3කින් කාල සීමාවක් තිබුණු බතල එක වෙලේ කිලෝ 2 3 තිබුණා ඒක ඒ වගේ කිලෝ 25ක් තිබුණා අපේ ගෞරවනීය ස්වාමීන් වහන්සේ අපි ඒවා අවශ්‍ය විදියට අරගෙන ඉතුරු ඒවා අපි මේ සතර පෙරේ පින්වතුන්ට ලබා දුන්නා මොකද ප්‍රයෝජනය සඳහා ඉතින් මේ ගෙන්දකම් පොළ බොහොම වටිනා මේ පුණ්‍ය භූමියක් ඉතින් ඒකේ උපරිම ප්‍රයෝජන ගන්න ඕන අපි නිතරම කියන්නේ මේ නිකන් මුඩුමින් තියන්න නැතුව කිසියම් පැලයක් ප්‍රයෝජනවත් ගහක් හිටවන්න කියලා තමයි මේ ආරාධනා කරන්නේ. මෙම විහාරස්ථානයේ ගස් වලින් ඔය අතු ගාලා දාන කොළ වර්ග කොළ සියල්ලම එකතු කරලා එක ස්ථානක දාලා ඒවා තමයි මේ කොම්පෝස්ට් වලට යොදාගන්නේ.
පුස්සල දාන්න මම දෙන්නේ නැහැ මොකද ඒ වගේ වටිනාකම දන්න නිසා සියලුම මේ කොළ වර්ග එකතු කරලා කොම්පෝස්ට් වලක් හදලා තියෙනවා ඒව කටයුතු කරගෙන යනවා මොකද මේ ගස් වලට පොහොර දැමීම සඳහා නේ තුන්වෙනි පියවර වශයෙන් අඹපැල 1000ක් සිටුවීමේදී කැමැති පුණ්‍යවන්ත පින්වතුන් ඉන්නවා නම් අඹපැලයක් ගෙනල්ලා අපේ විහාරාධිපති සුවන්වැන්ත පූජා කරන්න එතකොට මහා කුසලයක් අටමහා කුසලෙන් එකක් මේ වනරෝපා ඉතින් කැමැති පින්වතුන් ඉන්නවා නම් අඹපැලයක් ගෙනල්ලා පූජා කරන්න මේ කරත කොළඹ මොකද පැල 1000ක්ම හිටවන්නයි සූදානම් වෙලා ඉන්නේ මෙම පුණ්‍ය භූමියේ දැන් හොඳ දර්ශනයක් තියෙනවා කලාත්මක නුරෙලිය ප්‍රදේශය වගේ මේ මල් සිටවලා එතකොට ඒ බලලා මංගල උත්සව වලදී වෙඩින් කොටෝ ගහන්නත් මෙම පුණ්‍ය භූමියට පැමිණෙනවා ඉතින් එයාට කියන්නේ මේ ආරක්ෂා කරගෙන එම කටයුතු සලසාගෙන යන්න කියලා රට දැය වෙනුවෙන් තම යුතුයකම නොපිරිහෙලා ඉටු කරමින් තම ජීවිතයේ සැඳෑ සමය පන්සලත් සමග පරිසරයත් සමග ගත කරන මේ මිනිසා අපේ ජීවිතයට කියා දෙන පාඩමට පිටුවහලක් වන්නට අප ඔබට ආරාධනා කරනවා හැකිනම් කුඩා පැලයක් ගෙනවිත් විහාරස්ථානයට පූජා කරන්න ඔහු ඔබ වෙනුවෙන් එය ආදරෙන් රැක බලා ගනීවී